මේක අපේ අම්මා හදපු කෑමක්. මං හැදුවා නෙමෙයි. ජියන්ටත් රසට කෑම හදන්න පුළුවන්. ඒ වුණාට මේ දවස්වල වැඩ වැඩ නිසා ටිකක් එළියෙන් කන්නේ. නේද වස්තුවේ? හ්ම්. මේකේ එළියට පේනවට වඩා ගොඩක් වෙනස් නේද? ඔව්. ඔව් එහෙමද? ඇත්තටම මේ ගේ හැදුවේ හංජින්ගේ තාත්තා මගේ මාමණ්ඩි. එයා ගොඩක් මහන්සි වුණා මේකට. නේද වස්තුවේ? ආ ඒ වගේම මේ ගෙදර ගොඩක් කට්ටිය ඉඳලා තියෙනවා. මං මේ හැම තැනම වගේ සෙල්ලම් කරලා තියෙනවා. මේ ගොඩක් හිටියේ පිරිමි අය තමයි. නේද වස්තුවේ? උඩ තට්ටුවේ අපේ නිදන කාමරයි තව ඉස්සරහට එන්න ඉන්න ළමයිගේ කාමරයි තියෙනවා. ඇත්තටම අපි දෙන්නයි කාමරේ නම් ගොඩක් විශේෂයි. නේද වස්තුවේ?